ඉතින් ගොඩක් දෙනෙක්ට තියෙන ගැටලුවක් තමයි ෆෝන් එක රත් වෙන එක. ගේම්ස් ප්ලේ කරන එක්කෙනා නම් ඔයාගේ අත්දැකීම හොඳට ලියලා ඇති. ඉතින් ෆෝන් එක රත් වෙනවා කියන්නේ ෆෝන් එකේ බැටරි එක ඉක්මනට බය වෙනවා. ඒ වගේම ෆෝන් එකේ performance එහෙමත් අඩු වෙනවා. ඒ වගේම අපේ අතටත් හරිම අමාරුයි. මොකද ෆෝන් එක රත් වෙනවනේ. ෆෝන් එක විතරක් නෙමෙයි ඩිස්ප්ලේ එකත් රත් වෙනවා. ඉතින් මේව මග අරගන්න අපිට කූලින් ෆෑන් එකක් තිබ්බනම් හොඳයි. ඉතින් කූලින් ෆෑන් එකක් පහසුවෙන් සරලව ඉක්මනින්ම නිවසේදීම හදා ගන්න ආකාරයේ මාත් එක්ක මේ වීඩියෝ එක දිගටම හිටියොත් ඔයගලන්ට දැනගන්න පුළුවන්. හොඳයි යාළුවනේ මේක තමයි අපි හදාගෙන යන කූලින් ෆෑන් එක. ඉතින් ඔයාලට පුළුවන් මේක පහසුවෙන් ඔයාගේ charger dock එකට එහෙම නැත්නම් ඔයාගේ power bank එකට හරි OTG cable එක කරා ෆෝන් එකට කනෙක්ට් කරලා හරි ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේක දවස් 2ක් විතර පාවිච්චි කරලා ඇත්තටම හොඳ performance එකක් තියෙනවා. තියෙනවට වැඩි heat එක අඩුවෙන් තමයි ෆෝන් එක යන්නේ. ඇත්තටම games වලට එම හොඳයි. ඉතින් අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට.
මේ තියෙන්නේ අපි මෙච්චරලා හදාගත්ත කූලින් ෆෑන් එක. ඉතින් ඕගොල්ලන්ට මේක පුළුවන් පහසුවෙන්ම මෙන්න මේ වගේ පවර් බෑන්ක් එකකට කනෙක්ට් කරලා වැඩ කරන්න. අපි කනෙක්ට් කරලා බලමු. මෙන්න මේක තමයි කූලින් ෆෑන් එක. ඉතින් ඇත්තටම හොඳ උහුලක් එනවා. හොඳයි. ඉතින් මේක මගේ පළවෙනි වීඩියෝ එක. ඉතින් වීඩියෝ එක ගොඩක් අඩුපාඩු ඇති. ඇත්තටම වීඩියෝ එක හොඳයි නම් ඉතින් subscribe කරන්න. නැවතත් මේ වගේ මෙවැනි වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුෙන් අදට මම සමු ගන්නවා. ඔයගොල්ලන්ට යහපත් අනාගතයක්.